හායි ගයිස්, ඔන්න ඩ්‍රෝන් එකකින් ඔයාලට අලුත්ම ඩ්‍රෝන් එකක් ගෙනල්ලා තිනවා. ස්මාර්ට් 6 කියන මෙන්න මේ ඩ්‍රෝන් එක. ඔයාලට පෙන්නන මේක බ්‍රෂ්ලස් ඩ්‍රෝන් එකක්. අපි මේක අන්බොක්ස් කරගෙන බලමු මේක කොහොමද කියලා. ඩ්‍රෝන් එක අන්බොක්ස් කරගත්තාන් පස්සේ මෙන්න මේකේ බ්ලැක් කලර් පවුච් එක තමයි ඩ්‍රෝන් එකේ එන්නේ ඔයාලට පේනවා ඇති. මේක අතර GT3 එක වගේම තමයි. ඒ වුණාට GT3 එක නෙමෙයි, එච්චරම ලෝ ක්වොලිටි එකක් නෙමෙයි මේක. මේක හොඳ හයි ක්වොලිටි ඩ්‍රෝන් එකක්. ඔයාලට පේනවා ඇති මේක මං අතට ගත්තා ගමන් මේක බ්‍රෂ්ලස් මෝටර්ස් හතරක් එන්නේ. GT3 එකේ එන්නේ බ්‍රෂ් මෝටර්. මේකේ එන්නේ බ්‍රෂ්ලස් මෝටර්ස් හතරක්. ඔයාලට මේක කාලයක් කිසි ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරගන්න පුළුවන්. මොකද මේකේ තියෙන්නේ බ්‍රෂ්ලස් මෝටර්ස් නිසා. මොකද බ්‍රෂ් මෝටර් වලට වැඩිය කල් පැවැත්ම බ්‍රෂ්ලස් මෝටර්ස් වල වැඩි. ඒ වගේම තමයි මේක අපි බැලුවොත් ෆ්‍රන්ට් කැම් එක තියෙනවා, ඒ වගේම තමයි බැක් කැම් එක තියෙනවා. මේකේ FPV type drone එකක්. ඒ කියන්නේ අනිත් ඩ්‍රෝන්ස් වගේ නෙමෙයි. අනිත් ඩ්‍රෝන්ස් නම් ආම හතර දිග ඇරලා එහෙම ගන්න තියෙන්නේ. මේකේ එහෙම නෙමෙයි. මේක ඩ්‍රෝන් ගැන දන්න කෙනෙක්ට නොදන්න කෙනෙක්ට කුඩා දරුවෙක්ට ලොකු කෙනෙක්ට ඕන කෙනෙක්ට කිසි ප්‍රශ්නයක් නැතුව ඩ්‍රෝන්, ඒ කියන්නේ ඩ්‍රෝන් එක පුරුදු වෙන්න හොඳම ඩ්‍රෝන් එක මේක. මොකද මේ කොහේ වැදුනත් ඩැමේජ් වෙන්න තියෙන ඉඩ කඩ අඩුයි. ඔයාලට පේන විදිහ මං නිකන් මේක ඔන් කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට තව ඔන් කළාන් පස්සේ වුණත් ලුක් එක මේ මාර ලස්සනයි. වටේටම RGB light system එකක් වගේ තියෙනවා. මෙන්න මේ විදිහට තමයි මේකේ බැටරි එක ගලව ගන්න පුළුවන්. මේ තියෙන බැටරි එක ඔයාලට මේ වගේම මෙන්න මේ ස්ලොට් එකට බැටරි එක තියලා තද කරගත්තාම මෙන්න මේ විදිහට ඩ්‍රෝන් එක ඔන් වෙනවා. ඔයාලට පේනවා ඇති මේක හොඳ ක්වොලිටි ඩ්‍රෝන් එකක්. ඔයාලට ඩ්‍රෝන් එකක් ජීවිතේට පැදලා නැති කෙනෙක් වුණත් මේකෙන් ඩ්‍රෝන් එක හොඳට පදින්න ඉගෙන ගන්න පුළුවන්. මොකද මේක වැදුනට අර එහෙම අනිත් ඩ්‍රෝන්ස් වගේ එහෙම කැඩෙන්නේ නෑ. අපි දැන් බලමු මේකට එන රිමෝට් එක. මේකට එන රිමෝට් එක බැලුවොත් මෙන්න මේ වගේ තමයි රිමෝට් එක එන්නේ. මේක DJI Neo එකට වගේම තමයි ගහලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේ වගේම තියෙනවා තව ඩ්‍රෝන් එකක් GT3 කියලා. මේක GT3 එකක් නෙමෙයි. ඒක හොඳට මතක තියාගන්න. මොකද ගොඩක් අය හිතනවා මේක GT3 එක කියලා. මේක හැබැයි GT3 එක නෙමෙයි. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට තමයි රිමෝට් එක තියෙන්නේ. රිමෝට් එකෙත් තියෙනවා හොඳ ෆන්ක්ෂන් ටිකක්. මේ විදිහෙන් තමයි රිමෝට් එක පවර් ඔන් කරන 1 key take off එක තියෙනවා. කැමරා ඇන්ගල් වෙනස් කරන බටන් දෙක තියෙනවා. 360 ෆ්ලිප් එක තියෙනවා. ඔය වගේ ෆන්ක්ෂන් ගොඩක් රිමෝට් එකෙත් තියෙනවා. ඊට අමතරව ඔයාලට මොබයිල් ෆෝන් එක මවුන්ට් කරගන්න පුළුවන්. මෙන්න මෙතනට මේක මේ ස්ලොට් එකට ගහගත්තන් පස්සේ ඔයාලට ෆෝන් එක මවුන්ට් කරලා මේ ඩ්‍රෝන්ස් එකෙන් ගන්න වීඩියෝ ෆොටෝස් බලන්න පුළුවන්. ඊට අමතරව අපි බලමු මේකට එන අනිත් ඇක්සසරීස් මොනවද කියලා. අනිත් ඇක්සසරීස් ගැන කතා කළොත් ඔයාලට මේ ඩ්‍රෝන් එකේ මේ උඩටත් ගාඩ් සෙට් එක හම්බ වෙනවා. ඒ කියන්නේ ඩ්‍රෝන් එකේ මේ දෙපැත්තට උඩටත් ගාඩ් කළාම මේ ඩ්‍රෝන් එක හතර වටින්ම වැහෙනවා. එතකොට කුඩා දරුවන්ට උනත් කිසි ප්‍රශ්නයක් නැතුව මේක ෆ්ලයි කරන්න පුළුවන්. ඊට අමතරව මේකේ ඔයාලට එක්ස්ට්‍රා ප්‍රොපෙලර් සෙට් එක එනවා, ස්ක්‍රූ ඩ්‍රයිවර් එක එනවා, චාර්ජින් කේබල් එක එනවා, ඒ සෙට් එක එනවා. ඊට අමතරව මේකේ එන පේපර් වර්ක්ස් ටික. මේක තමයි ඔයාලට කැමරා එක ස්කෑන් කරලා ගන්න පුළුවන් QR code එක. ඩ්‍රෝන් එක ගැන මුකුත්ම දන්නේ නැත්නම් ඔයාලට මේක බලලා අයිඩියා එකක් ගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට තමයි මේ ඩ්‍රෝන් එක එන්නේ. ඔයාලට දැන් මේක අපෙන් ගන්න පුළුවන් 1 month warranty එක එක්ක රුපියල් 17500කට ඔයාලට මාළේ පිට ඇවිල්ලා චෙක් කරලා බලලා ගන්නත් පුළුවන්. එන්නම වරක් කෑෂ් ඔන් ඩෙලිවරි දාලා ගෙදරටම ආවන් පස්සේ සල්ලි දීලා ගන්නත් පුළුවන්. Thank you.